YouTube channel. ඔන්න මගේ Shein second order එකත් ආවා. දැන් තමයි ආවේ. මට ඉතින් හිතුණා මේක ඔයාලත් එක්කම අන්බොක්ස් කරලා බලන්න කියලා. එහෙනම් අපි බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මම ඔක්කොම බඩු ටික ටේබල් එක උඩින් තියාගත්තා. ඔක්කොම අන්රැප් කරලා බලමු බොක්ස් එකත් එක්ක කරදර නිසා. මුලින්ම තියෙන්නේ ෆ්‍රොක් එකක්. මට මේක නම් දැක්කහම ආස හිතිලා ගත්තේ. වයිට් ෆ්‍රොක් එකක් චූටි. මේක මාසයක් වගේ තමයි අඳින්න නම් පුළුවන්. ඒ වුණාට ඒක හොඳ කොටන් වලින් තියෙන්නේ. හරිම ලස්සනයි ඒකත්. ඒකට ආවා මේ වගේ හෙයාර් බෑන්ඩ් එකක්. ඊගාවට තියෙනවා මට ඕඩර් කරා හෙයාර් ක්ලිප්ස් වගයක්. මේ වගේ yellow flower hair clip එකකුයි. ඒකටම ආවා සෙට් එක වයිට් එකක්. ඊගාවට තව මේ වගේ බෝ තීම් එකට pink and white color hair clip එකක්. ඒක නම් හරිම ලස්සනයි. ඊගාවට ස්ක්‍රන්චීස් තුනක් සෙට් එකක් ඕඩර් කරා. මේ වගේ ලස්සන ස්ක්‍රන්චීස් තුනක් තියෙන්නේ. ඒක නම් පික්චර් එකේ තිබ්බ තරම් ලස්සන නැහැ. ඒ වුණාට අවුලක් නෑ ෂේප්. තව ඕඩර් කරා මට හොස්පිටල් බෑග් එකට දාගන්න පුළුවන් විදිහට හෙයාර් කෝම්බ් එකක්. පින්ක් කලර් එකෙන් ඒකත් මම ඕඩර් කරේ. ඒකත් හරිම ලස්සනයි, කියුට්. මේකේ මොනවද තියෙන්නේ? මං ඕඩර් කරා තව කොට් එකේ බේබි මොබයිල් එක එල්ලන්න පුළුවන් විදිහට හදන්න පුළුවන් කොට් එකට හයි කරන්න පුළුවන් මේ හෝල්ඩර් එකක්. ඒ ක්වොලිටියට තියෙනවා. තව ඕඩර් කරා මම කලින් වීඩියෝ එකේ මේ බේබි නර්සරි මොබයිල් එකේම ඕඩර් කරා පින්ක් කලර් බී තීම් එකක්. ඒකෙම යෙලෝ කලර් එකකුත් තිබ්බා. මට ඒක දැක්කහම ආස හිතුණා ඒකට. ඉතින් මං පින්ක් එකයි මේ පාර ඕඩර් එකට යෙලෝ එකක් දැම්මා. යෙලෝ එක ලස්සනයි වගේ දැක්ක නිසා. මෙහෙම තමයි එන්නේ. ඒක හරිම ලස්සනයි. පින්ක් එකට වඩා ලස්සනයි මට හිතෙන විදිහට. කලර්ෆුල්. බී තීම් එකට එන්නේ. මොකද්ද? තව ඕඩර් කරා. මේක ඩයිපර් චේන්ජින් බෑග් එකක්. ඒක හරිම ලස්සනයි. මං හිතුවේ නෑ මෙච්චර ක්වොලිටියට තියෙයි කියලා. ඒකත් පින්ක් කලර් එකෙන් ඕඩර් කරේ. ඇතුළත් ගොඩක් ඉඩ තියෙනවා. හොඳ කොටන් රෙද්දෙන් තියෙන්නේ, පැච් එකක් වගේ. ඒක හරිම ලස්සනයි. මම මේවා ඔක්කොගෙම ෆොටෝස් දාන්නම් වීඩියෝ එකේ සයිඩ් එකෙන්.. මේක මම මට ඕඩර් කරපු එකක්. මගේ හෙයාර් අයන් එක එහෙම දාගෙන යන්න ට්‍රැවල් පවුච් එකක්. හෙයාර් අයන් එකයි ඒ බඩු ටික දාගෙන යන්න ට්‍රැවල් පවුච් එකක්. ඒකත් හොඳයි, ලොකුයි, ලස්සනයි, පින්ක් කලර් එක. තව ඕඩර් කරා මේක බබාට වින්ටර් එක එන නිසා හෙයාර් කැප්ස් වගයක්. පින්ක් කලර් එකයි බ්‍රවුන් කලර් එකයි වයිට් කලර් එකෙනුයි. මේක ඕෆ් වයිට් වගේ. මේක වයිට් එකෙන්. ඒ ටිකත් හරි ලස්සනයි. මේක මම මට ඕඩර් කරේ ෆෝන් කේස් එකක්. ඒක නම් දැකලා ආසාවට ගත්තේ ලස්සන නිසා. ඒක හරිම ලස්සනයි. කියුට්. මේ වගේ හැංගර් එකක් එනවා. මේ බෝස් ටික අපිට පුළුවන් අපිට ඕන තැන් වල අලව ගන්න. ඒක නම් කියුට්. මේක මං බබාට Amazon එකෙන් බේබි බාත් ටබ් එකක් ඕඩර් කරා. ඒකට මැච් වෙන විදිහට ඒ කලර් එකෙන්ම නාවනකොට අපිට ගන්න පුළුවන්. ඒකට නාවන්න එහෙම ගන්න පුළුවන්. කප් එකක්. මේකත් මම මට ඕඩර් කරේ වර්ම් ස්ලිපර්ස් දෙකක්, ඉන්ඩෝර් වර්ම් ස්ලිපර්ස් දෙකක්. ඒ දෙක හරිම ලස්සනයි. මේ වගේ තියෙන්නේ වයිට් කලර් එකකින්. මේකේ තව ඕෆ් වයිට් එකකුත් තිබ්බා. ඒක මීට වඩා ලස්සනයි. ඒක මට සයිස් තිබුණ නෑ. ඒ හින්දා මම වයිට් එකෙන් දැම්මා. මේ වගේ ස්ටාර් තීම් එකකට හරිම ලස්සනයි ඒ දෙක. හරිම ක්වොලිටි. මේ ෆ්ලවර්ස් ටික, ටියුලිප් ෆ්ලවර්ස් ටික මං බබාගේ රූම් එක ඩෙකරේට් කරනකොට ගන්න තමයි ටියුලිප් ෆ්ලවර්ස් ටික දැම්මේ. ඊගාවට තියෙනවා බබාගේ ක්‍රිබ් එක වටේට දාන්න පුළුවන් කවර් එක, ක්‍රිබ් කවර් එකක්ද මොකද්ද මේකට කියන්නේ මම දන්නේ නෑ. මේක බබාගේ ක්‍රිබ් එක වටේට අපිට දාන්න පුළුවන්. මං මේක දැම්ම අන්රැප් කරලා බැලුවා. මෙන්න මේ වගේ ඕෆ් වයිට් එකෙනුයි වයිට් එකෙනුයි පින්ක් එකෙනුයි යන කොට් එක වටේට දාන එක. ෂෙයින් ඕඩර් එක ඔක්කොම මෙච්චරයි තියෙන්නේ. මට තව හිතුණා මේ දෙකත් පෙන්නන්න ඕනි කියලා. මේක මම Amazon එකෙන් ඕඩර් කරේ. මේක බබාලගේ නේල් ක්ලිප් එක, නේල් කටර් එක තියෙන චූටි කියුට් පැන්ඩෙක් ඉන්න එකක්. ඒ කියන්නේ නේල් කටර් එකයි තව පොඩි සිසර් එකක් තියෙනවා, මොකටද දන්නේ නෑ. ඒ වගේ මේක කනේ මොනවා හරි තිබ්බොත් අයින් කරන්න වගේ එකක්. මේක මම Amazon එකෙන් ගත්තේ. මට හිතුණා ඉතින් ඒකත් මේ වීඩියෝ එකටම ඇඩ් කරන්න ඕනි කියලා. තව ගත්තා බබාට Amazon එකෙන්ම. බේබි කෝම්බ එකක්. මේක වුඩන් වලින් තියෙන්නේ. ඒ දෙකත් හරිම ක්වොලිටි. පොන්පි කියන බ්‍රෑන්ඩ් එකෙන් තමයි තියෙන්නේ. එහෙනම් මගේ 10 second order එක වීඩියෝ එක මෙතනින් මං ඉවර කරනවා. අපි ආපහු හම්බෙමු. මම Amazon එකෙනුත් ගොඩක් බඩු ඕඩර් කරා. පුළුවන් වුණොත් ඒ වීඩියෝ එකත් ගේන්නම්. නැත්තම් බබාගේ රූම් ටුවර් එකේ. එහෙනම් thank you so much මගේ වීඩියෝ එක බලන් හිටියට.